안녕하세요. අද යන්නේ සෝල්. 안녕하세요. අද තමයි මගේ channel එකට මම අප්ලෝඩ් කරන තුන්වෙනි වීඩියෝ එක කරන්නේ. අද යන්නේ සෝල්. බලමු සෝල් ගමන කොහොම වෙයිද කියලා. වීඩියෝස් වල views අඩුයි. සබ්ස්ක්‍රයිබර්ස් අඩුයි. සැලෙනවද? නෑ අපි සැලෙන්නේ නෑ. වීඩියෝ එක බලන අය හැමෝම සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න ඕනේ. එහෙනම් අද ලස්සන ක්ලිප් ගොඩක් ගන්න ආසාවෙන් යනවා. ඉතින් ඔයාලත් දිගටම වීඩියෝ එක බලන්න. එහෙනම් හැමෝටම ජය දෙන්න ඕනේ. අමාස් ඩයිව් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි අද මුලින්ම ගමන පටන් ගත්තේ බස් එකෙන්. ඊට පස්සේ කෝච්චි දෙකක යන්න වුණා. ඊට පස්සේ අපි හරියටම එළියට ආවේ සෝල් ග්‍රෑන්ඩ් පාක් එක ඉස්සරහින්. ඉතින් ඒක අපිට ගොඩක් ලොකු පහසුවක් වුණා. මොකද ඇවිදලා ගමන පටන් ගන්න කෙලින්ම මහන්සි වෙනවට වඩා හොඳයිනේ. එහෙම පහසුවෙන් වැඩේ කරගන්න තිබ්බම. ඉතින් ඒ නිසා ඒක නම් ගමනට ලොකු පහසුවක් වුණා. ඉතින් චුටි කෑම්බීමත් කාලා බඩත් පුරවගෙන අපි ගමනට සූදානම් වුණා. අපි දැන් ඇවිල්ලා ඉන්නේ සෝල් ග්‍රෑන්ඩ් පාක් එකේ එන්ට්‍රස් එකවට. අද ක්ලයිමේට් එක ගැන ඇත්තටම පුදුම සතුටක් තියෙන්නේ. අස් දෙකට නම් චුට්ටක් අමාරුයි. අර වැහිබර කාලගුණේ. ඉතින් ඒකත් එක්ක ඒ වුණාට රස්නේ සීතලයි දෙකම නෑ. ඒ නිසා හරිම හොඳයි. ලංකාවේ ෆීලිං එක චුට්ටක් තියෙනවා. ඉතින් ඒ නිසා පහසුයි. හරිම ලස්සනයි. කොළ පාටට පේනවා. මම ආසම ක්ලයිමේට් එක මේක. ඉතින් අපි මෙතනින් ගමන පටන් ගත්තා. ඇත්තටම ටිකට්ස් වල ගණන් මුකුත් අපි දැනගෙන හිටියේ නැහැ. හිතුවේ ප්‍රයිස් එක ටිකක් වැඩි වෙයි කියලා. අවුලක් තිබුණ නැහැ. ප්‍රයිස් ඉස්සරහදී පෙන්නන්න හරිම පොඩි ගාණක් ගියේ. බජට් එක විදිහට මං හිතන්නේ අවසානටම අපි එක්කෙනෙක්ට ගියේ රුපියල් වලින් ගත්තොත් මාන්වොන් නම් ගියේ මාන්වොන් 6ක් විතර. එතකොට රුපියල් 12000ක් 13000ක් විතර. ඉතින් ඒක නිසා ගමනට ගියපු ගාණත් අඩුයි. මොකද කලින් ට්‍රිප් එකට ඊට වඩා පොඩි ගාණක් වැඩි. එතකොට මේකේ ටිකට්ස් වල ගණන් අඩු නිසා තමයි එහෙම වෙන්නේ නැත්තේ. ඉතින් ඊට පස්සේ අපි ගිහිල්ලා ටිකට්ස් අරගෙන ගමන පටන් ගත්තා. මෙහි කොරියාවේ මම දැකපු දෙයක් තමයි හරිම ලස්සනට ඒ කියන්නේ අපි ටිකට් ගන්න තැනකදී නැත්තම් ඒගොල්ලන්ගේ සර්විස් එක ඒක හරි පැහැදිලිව හරිම සහයෝගයෙන් ඒගොල්ලෝ අපිට ලබා දෙනවා. හරිම පහසුයි ඒගොල්ලෝ අපිට ඒක එයාලගේ උපරිමයෙන්ම කරනවා කියලා මට දැනුණා. සමහර තැන්වල ලංකාවේදී අපි අපහසුතාවයට පත් වෙන තැන් තිබුණ නිසා වෙන්නේ නැති. එහෙම දැනෙන්නේ නැත්තේ. ඉතින් අපි අපේ වගකීම් හරියට ඉෂ්ට කරනවා නම් අපිට අනිත් කෙනා අපහසුතාවයට පත් වෙනවා බලන්න ඕනේ නැහැ. ඉතින් මේ දේ කියන්න හිතුණා. මෙහි කොරියාවේ ඩිසිප්ලින් පැත්තෙන් මං ආසම දෙයක් ඒක තමයි. ඉතින් ඒක ඇති. ඊට පස්සේ තිබ්බේ සෙල්ලම් කෝච්චියක් වගේ චූටි ළමයි යන. ඉතින් අපිත් ගියා. ඒකෙන් තමයි ඉස්සරහට යන්න පුළුවන්කම තිබ්බේ. ඒකේ හිටියේ ඉස්සරහා අලියෙක්. ඉස්සරහා වීඩියෝ ක්ලිප් එකක් ඉස්සරහට තියෙනවා. එතකොට බලන්නකෝ. ඉතින් ඒක අනේක මගේ ෆස්ට් ටයිම් නෑ. චූටි කාලේ එකපාරක් ගිහිල්ලා තියෙනවා සෙල්ලම් කෝච්චි. ඒකට කියන්නේ තොරම් බලන්න ගියාම. එතකොට ඒ ගියාට පස්සේම ගියාද වන්දා. හරිම ෂෝක්. පොඩි කාලේ ෆීලින් එක ඒක කියාගන්න බැරි තරම් සතුටක් අනේ. ඉතින් මන්නම් කියන්නේ අපේ ජීවිතවලට අපිට ආස දේවල් යම් කාල සීමා තියෙනවනේ. ඒ ආස දේවල් හැබැයි ඒ ආස දේවල් වලට කාල සීමා තිබ්බත් ආසයි නම් ඒක විඳින්න. මම නම් දන්නේ එච්චරයි. මම ආස දේ මම කොහොම හරි විඳිනවා. ඉතින් ඒකට අපිට අයිතියක් තියෙනවනේ නේද? ඉතින් වැඩි කතා ගොඩාක් එක්ක තමයි මේ කතාව ඉවර කරන්නේ. මොකද ගොඩක් වෙලා කතා කරන්න තියෙනවනේ. ඉතින් ඔයගොල්ලෝ බෝරින් නැතුව වීඩියෝ එක දිගටම බලන්න ඕනේ. වීඩියෝ එක දිගටම බලන්න කියලා කොහොමත් 60 පාරක් විතර අහගන්න වෙයි. සමා වෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ තමයි ඩේන්ජරස්ම මම බයම දෙ තිබ්බේ. එතකොට මම ඇත්තටම උඩින් යන්න බය ළමෙක්. ඉතින් කොරියාවට පස්සේ තමයි මෙච්චර උඩින් මෙහෙම යන්න පුළුවන් උනේ. ලංකාවේදී එහෙම කියලා තිබුණ නැහැ. ඉතින් හැබැයි මං මේ යන්නේ third time නිසා ඉතින් පොඩි හිතට පොඩි තිබ්බ confidence එකක් තිබ්බට ඉතින් චුට්ට බයයිනේ. ඉතින්
ආස නිසා කොහොම හරි ගියා. කන්ෆිඩන්ස් හැදුවා යාළුවෝ තුන්දෙනා. ඉතින් ඊට පස්සේ ටිකට්ස් පෙන්වන්න තිබ්බා. ලොකු පොලිමක් තිබ්බා. චූටි පැටව ගොඩක් ඇවිල්ලා තිබ්බා. මං හිතන්නේ එදා ඔරිජිනල් එක මං හිතන්නේ. ඔරිජිනල් එක තිබ්බේ එදා නෙමෙයි. කොහොම හරි එදා මට හරියට මතක නෑ මොකක් හරි ඒ මල් බලන්න ගිහිල්ලා ඔරිජිනල් එක තිබ්බේ. එදත් චූටි ලාසන බෝනික්ක වගේ පැටව ගොඩක් හිටියානේ. ඒගොල්ලොත් එයාලගේ අම්මලා තාත්තලාත් එක්ක මේ බලන්න ඇවිත් තිබ්බා. ඉතින් හරිම ලස්සනයි ෆැමිලිස් දැක්කම හරිම ආදරේ හිතෙනවා. අපිත් ආසයි නේද අපේ ෆැමිලිස් එක්ක. ඉතින් මෙහෙම ඇවිදින්න ගොඩක් මතක් වෙනවා ගෙදර අයව, මල්ලි අම්මා තාත්තා හැමෝම මතක් වෙනවා. තනිකම තමයි කොරියාවේදී වැඩිපුරම දැනෙන දේවල් වලින් එකක් නේද? ඉතින් හිතන්න හොඳ නෑ. අපිත් යනවා. බය හිතෙනවා බෑ. සබහාදහමට ගොඩක් ආදරය කරන මිනිසෙක් විදිහට මට මේ මොහොතේදී දැනුණු ෆීලින් එක වචනකින් විස්තර කරන්න බෑ ඇත්තටම. එච්චර ලස්සනයි. මගේ ඇස් දෙක පින් කරලා තියෙනවා මේ වගේ view දකින්න. ඉතින් මම කියන්නේ අපි සබහාදහමට ආදරය කරන තරමටම ඒ පැත්තෙන් ලැබෙන රියැක්ෂන් එක ලස්සන වෙනවා. ඉතින් ගොඩාක් ස්තුතියි මට මේ අවස්ථාව ලබා දුන්නට, විශේෂයෙන් අයියලා දෙන්නට. ඒගොල්ලන් කතා කරලා අපි මේක ප්ලෑන් කරලා දුන්නට. ඉතින් ලස්සන view දැක්කා. හරිම සතුටුයි. ගමත් අගයෝ දෙන්න පිටිපස්සෙන් එනවා අපිව බලාගෙන. එකම දර්ශනය වීව් කිහිපයකින් බලන්න මගේ ඇස් පින් කරා කියලා මට මගේ හිතට දැනෙන සතුට කියාගන්න බැරි තරම්. ඉතින් ඒක අමුතු අත්දැකීමක්. ඒක විස්තර කරගන්න බැරි අත්දැකීමක්. හැම වෙලේම වාව් කියවෙන අත්දැකීමක්. ඉතින් ඒ අත්දැකීම් හැමෝටම හම්බෙන්න ඕනේ. අනිවාර්යෙන්ම හම්බෙන්න ඕනේ. සිංහයෝ ඉන්නවා. අම්මෝ බයත් හිතෙනවනේ. ආර ඇතුලින් ගිහින් බලන්න පුළුවන් යටෙලොත්. ඔව්. මේකෙත් තියෙන සත්තු නෑ මේක මම හිතන්නේ මේ ප්ලාන්ට් නේ ප්ලාන්ට්. හරි. මේක හරියට ගියේ නැත්තම් ගොඩක් මග කරනවා. ඈ? ඒක කියලා එහෙම ගහලවත් නෑ. ඒකනේ. කිසි පිළිවෙලක් නෑ. පිළිවෙලක් නෑ කියන්නේ ඔක්කොටම කලින් කාලේ ඉන්න ඕනි සංකල්පය අපි 4 දෙනා පිටපු නිසා ඉතින් ඊළඟට ආයෙත් ගියේ කන්න. ඉතින් ලොකු දෙයක් නෙවෙයි. කාලා නැති මොනෝ හරි. අපි දෙන්න නම් කොහොමත් කාලා නැහැ. ඉතින් ඒ හින්දා තොන් කාස කියන කෑම ගත්තා. ෆස්ට් ටයිම් තමයි කෑවේ. හරිම රහයි. මට නම් හරිම රහයි. බඩ පුරව ගන්න පුළුවන් වුණා. ඉතින් හරිම රසක් තිබ්බා. චිකන් තිබ්බේ. හරියට මතකත් නැහැ. චිකන් තිබ්බේ. ඉතින් රසට තිබ්බා. කොරියන් කෑම කාලා බලන්න ඕනේ. ආස හිතෙයි. ඔව් ලස්සනට ඉන්න හැමදාම කියනවා වගේ. අක්කත් හොඳට මනසේ පාරයි කාලා රස කියන කවුරුනේ wow චරයෝ පොඩි කෑල්ලක් නේද oh wow රසයිද ගොඩ රසයි මෙන්න නංගේ ඔයත් රස වල කියන්නේ ඔතපයි එහෙම එන සයිස් තිනේ මෙයාලා වෙන් කරලා තියෙන්නේ නේ සමහරට දරුණු ඉතින් අපි ඔහොම කාලා කොටියත් බලලා දිවියත් බලලා ගමන පටන් ගත්තා. ගොඩක් සත්තු හිටිය බලන්න. සමහර සත්තු සමහරට මග ඇරෙන්නත් ඇති. ඉතින් පුළුවන් විදිහට වීඩියෝ ක්ලිප් එකතු කරගත්තා. සහ වීඩියෝ එකට ඇටච් කරා. අපි බැලුවා. ඇත්ත කියන්න ඕනේ හැමදේම බලන්න උනාද නැද්ද කියන එකවත් දන්නේ නැහැ. ඒ තරම් ලොකු අපසරියක් තිබ්බා. හරිම ලස්සනයි. සමහර සත්තු දැකලා නැහැ.
සමහර සත්තු දකින්න හම්බ වෙලා නැහැ. අපේ ලංකාවේ සූ එකට වඩා මෙහි නිදහස තියෙනවා වගේ පෙනුණා. සූ කියන සංකල්පය චුට්ටක් සත්තු විර කරා වුණාට ඒක ඒගොල්ලන්ට පුංචි නිදහසක් හරි දීලා දෙන්න පුළුවන් තැන් තියෙනවනේ. ඉතින් ඒ නිදහස මම මෙතනදී දැක්කද මන්ද? මොකද මම ලංකාවේදී දෙහිවල සූ එකට යන්න මම ආස නැහැ. මට හරි දුකයි සත්තු දකිද්දි. ඉතින් මෙහෙදිත් ඒ සංකල්පෙම තමයි. හැබැයි පොඩි වෙනසක් තියෙනවා දෝ කියලා එකක් තිබුණා. ඉතින් හැමෝම ආසයි නේද නිදහසට. ඉතින් ඒ නිදහස හැමෝටම ලැබෙන්න ඕනේ කියලා තමයි හිතෙන්නේ. මන් දන්නේ මගේ මේ තර්ක හරිද නැද්ද කියන්න. හැබැයි හැමෝටම නිදහස තියෙන්න ඕනේ. සමහර විට මේ සත්තු ඉන්න ඕනි හොඳම තැන මේක දෝ කියලා හිතෙන. මොකද වන්ද වී යන තර්ජන වලට ලක් වෙලා තියෙනවා. එතකොට මිනිස්සුම සත්තුන්ට කරදර කරනවා. ඉතින් ඒ අතින් බැලුවම මේක හොඳයි කියලා දන්නවා. ඉතින් මේ පුංචි පැටව මේ ඉන්නේ හුස්ම ගන්න ජීවීන්. ඉතින් මම නම් හරිම ආදරේ. චූටි බලු පැටියෙක් දැක්කත් අල්ලගෙන ඉබ්බින්න තරමට මං ආදරේ. ඉතින් ඒක මගේ හදවත දන්නවා. ඉතින් අපි හැමෝම සත්තුන්ට ආදරය කරලා මේ පරිසරය බලා ගන්න ඕනේ. අපිටත් පැවැත්මක් නැහැ කවදාවත් මේ සත්තු මේ පරිසරේ නැතුව. ඒක තමයි මම දන්න දේ. අර ડોක්ටර් ඩූලේ ඒ වගේ තමයි. මෙයාවත් දන්නේ ගත්තේ. තමයි ලොකුට හැදෙන්නේ. මොනේ ලොස්සුනේ? කොහොම හරි කියව ඉතින් අපි 4 දෙනා ඉස්සරහට ගියා. ගොඩක් සත්තු බැලුවා. ඉතින් හරිම ෂෝක් දවස. කාලගුණය හොඳ වුණ නිසා ඇත්තටම හොඳ වුණා. මොකද මේ කාලේ කොරියාව ඇත්තටම ගොඩක් රස්නේ. ඇවිදින්න හරිම අමාරුයි. කොහොම හරි අපි ට්‍රිප් එක ප්ලෑන් කරපු දවසේ ක්ලයිමේට් එක නම් සුපිරි. ඉතින් අපිට ගමන පහසු වුණා. හරිම ආසාවෙන් මහන්සියක් නැතුව අපි ඇවිද්දා. මේ අර ඉස්සෙල්ලා කියන්නේ ડોක්ටර් ඩූලිටල් එකේ හිටපු පළස් පැංචගේ. අන්නේ කතාව හිටපු පළස් පැංච තමයි ඒ. හරිම ලස්සනයි අනේ. ඇත්තටම ડોක්ටර් ඩූලිටල් එකේ හිටපු පළස් පැංචද කියලා හිතුණා. පළස් පැංච නෙවෙයි, පළස් තඩියා බොරුවට. ඉතින් සත්තු ගොඩක් දැක්කා. සත්තු ගැනමනේ කියවන්න වෙන්නේ. මොනව කියවන්නද කියලා හිතා ගන්නත් බැහැ. ඉතින් ඔයාලා බලන්න ඉස්සරහට තව දේවල් තියෙනවා. උදේට කොහොසලයි වගේ. ඇත්තටම ආලු බාන මේලු සතෙක්ද මේ මොණිය ඌ 이제 뱀도 보자야 피. මේ බොල්නෝ මෙතන ඉන්න මේ කිචුලි නියෝද මොකෙද පයි ඒ සවුන්ඩ් එකට ගැලපෙනවා මුන් කෑ ගහන්න ඉන්නේ නැවතත් පොඩි බඩගින්නක් ඇති වෙන නිසා ආයි මොන හරි බඩට දාගන්න ඕනි වුණා. ඇත්තටම ඒක 4 වතාවක් 5 වතාවක් විතර කන්න ඇති. හරි ෂෝක්. අපි ඉතින් කොහොමද කැමති ඉන්නේ කඩචෝරු කන්නේ. එක එක වර්ගයේ ඉතින් කෑවා. හරිම රහයි. කොරියාවට එද්දි නම් ඇත්තටම කිම්චි එහෙම කන්න හරිම අපිරියයි. ගඳ සුවඳ නෙමෙයි ගඳ. මම ඇත්තටම හරිම දැක්කත් අප්‍රසන්න විදිහට තමයි මගේ හිතේ තිබ්බේ. හැබැයි එකම එක කිම්චි රහක් දැනුණ තැනකදී අම්බේ හරිම රහයි. ඔයාලත් අපිට ට්‍රේන් එකේ දෙන කිම්චි එක රහ නැත්ත කියන්න ඕනේ. ඉතින් ඒ නිසා තමයි ඔළුව හැදෙන්නේ කිම්චිෙම රහ නැහැ කියලා. ඉතින් ඔයාලා ට්‍රේන් එකේදී එහෙම කිම්චි දුන්නොත් එහෙම මේ හිතන්න එපා කොරියාවේ තියෙන ඊට වඩා රහම රහක් කිම්චි. ඉතින් කිම්චි විතරක් නෙමෙයි කොරියන් කෑම හරිම රහයි අනේ. ඇවිල්ලා කාලා බලන්න ආසහිතේ. ඉතින් ඇත්තටම මම නම් දැන් කොරියන් කෑම වලට පිස්සු වෙරිලා ඉන්නේ. පුළුවන් හැම වෙලේම සික්තමකට ගිහිල්ලා කන්න තමයි try කරන්නේ. ගණන් වලට හරියන්නේ ඇත්ති වෙනකම් පංචන් දෙනවා. කියන වෑංජන ඕන තරම් වර්ග ගොඩක් දෙනවා. හරිම රහයි අනේ. ඔයාලත් මේ කොරියාවට ආවොත් අනිවාර්යයෙන්ම සික්තම ගිහිල්ලා කන්න. සතියකට සැරයක් හරි මාසෙකට පාරක් හරි. හරිද? අපිරිය කියලා හිතලා රහ නැහැ කියලා හිතලා ඔළුව හදාගෙන නම් එන්න නම් එපා. හරිම රහයි. හරිම රහයි. ඇත්තටම කොරියාවේ ඉන්නකම් කොරියන් කෑම කන්න. ඒක හරියෝ.
තියෙන බඩජාරිකම කොච්චරද කිව්වොත් එහෙම බ්ලොග් එකක් කරනවා කියලා මතක් වුණේ භාගයක් කාලේ යනකොට. ඉතින් එතකොට තමයි වීඩියෝ ක්ලිප් එකක් ගන්න මතක් වුණේ. හොඳම දේ තමයි කොරියාවේදී මං කාපු රහම අයිස්ක්‍රීම් එක තමයි ඒක. ඉන්නේ ඔයාලත් ඒක කාලා බලන්න. ඊළඟට මේ තියෙන්නේ මුදු සිංහයෝ නෑ මුත් බල්ලෝ. දෙන්න එක්කෙනෙක් හොඳේ හරියට මතක නෑ. ඒගොල්ලන්ට කැම දෙන ටයිම් එකේ පොඩි ඒගොල්ලන් ගැන පොඩි විස්තරයක් කළා. ඒක ගැන ඉතින් බලාගෙන හිටියා. ගොඩක් දේවල් තේරුන්නේ නෑ. ඒ උනාට බලාගෙන හිටියා. හරිම ෂෝක් හරිම ආදරේ ඒගොල්ලන් සතුන්ට. ඉතින් ඒක බලවල හිටියා. හරිම ෂෝක් ඒගොල්ලෝ හරිම ලස්සනට ප්‍රැක්ටිස් කරලා තියෙනවා. ඉතින් ආවොත් බලන්න. 저희가 නරි. අතර නරිද? කැලෑ බල්ලෝනේ. nari නරි නෙමෙයි. කැලෑ බල මේ බලන්න. බලන්න. මේ ගහලා තියෙන්නේ මොකක්ද? කැලෑ බල්ලගේ සී කියන ගහ. කියන්නේ සින්දු කියන බල්ලගේ. ඔව් නොරේහානන් ඒ කියන්නේ හූ තියෙනවා. ඒ කියන්නේ මේ ෆොක්ස් තමයි. nari තමයි නේ කොහොමද ගලපලා ආවේ තමයි nari කිව්වා කැලෑ බල්ලෝ කිව්වා සින්දු කියනවා කිව්වා. නරියානන්ගේ. hari සින්දු කියන බල්ලා nari යොයිනේ. එතකොට මේක වෙන්න තාම කොයෝතේ කොයුතේ ඉරු බබා කොකට හරි නැහැ වෙලා ඉඩ දියලා නේ ඔව් රණ්ඩුවද්ද වලියද දැන් කොයෝතේ නෑ බය වෙලා බලන් ඉන්නේ. ට්‍රාන්ස්ලේට් කරලා බලනවා අනිවාර්යෙන් කොයෝතේ කියන්නේ නරියා හොඳේ නේ ලංකාවේ nari දැකලා නැද්ද ඈ ඔය වගේ අලු පාට කෝට් එකක් තමයි උන්ගෙත් තියෙන්නේ ඔව් මේ වගේ තමයි මූණේ ෆේස් කට් එකත් ඔය වගේ තමයි උනම් බය වෙලානේ. නරියට යොයි. මන් දිහාද බලාගෙන ඉන්නේ අර මේ අපි නරි ගැන කියවනේ ඒ කන්වර්සේෂන් එක අහන්න තිබ්බේ ඒක හරිම ජොලි. මටත් මතක තියාගන්න ඕනේ නිසා තමයි මේ වීඩියෝ ක්ලිප් එක එහෙමම තිබ්බේ. ඇත්තට මේ නරි නෙමෙයි. ඒ ඉන්නේ කැලෑ බල්ලෝ. ඉතින් අපි ඒකට ගොඩක් තර්ක කළා. හරිද? අපි හතර දෙනා කොහොම හරි අවසානයේට අපි හොයාගත්තා ඒ ඉන්නේ කැලෑ බල්ලෝ කියලා. ඇත්තටම තර්ක කරන්න ගත්තොත් ෂෝක් හතර දෙනා. ඔය අල්ලන්න පොඩි කතාවක්. මොර කියන්නේ. මේ අයියේ යාළුවේ. දඟරවල් කියලා මොනවද? දඟරවල්. එක දිගට සතු බලනකොට බෝරින් නේද? බෝරින් වෙන්න එපා. දැන් බලුවා වගේම තව ටිකක් බලන්න තියෙනවනේ. ඉතින් බෝරින් වෙන්න එපා. තව ලස්සන දේවල් ඉස්සරහට තියෙනවා. ඉතින් කියන්න ඕනි කතාවක් තියෙනවා මං කලින් ක්ලිප් දෙකේම කිව්වේ නැහැ. සෝරි ක්ලිප් දෙකේ නෙවෙයි vlog දෙකේම කිව්වේ නැහැ. මාත් එක්කම තව ඉන්නවනේ අක්ක කෙනෙකුයි අයියලා දෙන්නෙකුයි. ඉතින් අපි හතර දෙනා තමයි ගොඩක් වෙලාවට ඇවිදින්න යන්නේ. ඉතින් අපේ කම්පැනි එකේ ඉතින් ඒගොල්ලන් මගේ හැම වැඩකටම හරිම හොඳ සහයෝගයක් දෙනවා වීඩියෝ කරද්දී ඇත්තටම කොන්ෆිඩන්ස් එක හදාගන්න ඒගොල්ලෝ hina වෙන්නේ නැහැ මොකද මගේත් ෆස්ට් ටයිම් ලංකාවෙත් බ්ලොග් කරලා නැහැ ඒ වුණාට ඒ දේවල් වලට ගොඩක් ලොකු සපෝට් එකක් දුන්නා ඒගොල්ලෝ තුන් දෙනාටම ගොඩක් thank you ගොඩක් ආදරෙයි මෙතනට ආවට පස්සේ මුලින්ම මතක් වුණේ මොකක්ද දන්නවද? ඇරට අඩිය තියද්දිම ගන්න දෙයියා. අතරේ හරිම ලස්සනයි. චිචායෝ. අරන්දමෝ. ගයි අඩිය ගමු ඉඳගෙන ඉන්නේ. අනේ වීඩියෝ ක්ලිප් එක මම ඇටච් කරන අනිවාර්යෙන් ගන්න එන්න දෙන්න. ගයි. අර කන්දේ කියනවා. එයානේ. මෙන්න මෙයානේ. මෙයා තමයි කිව්වේ. ඇහෙනව නේද සද්දේ මොකක් කියලා හිතෙනවද
මම නම් හිතුවා ඇත්තටම මිනිස්සු මේ නිකන් ජොලියට වගේ කෑ ගහන්න මොකක් හරි තැනක් හදලා තියෙනවා වගේ. ඇත්තටම එතනට යනකම් හිතුනේ එහෙම. හරිද? ගියාට පස්සේ තමයි දැක්කේ කවුද කියලා. ඉස්සරහට පෙන්නන්නම් කවුද කියලා. මේ බලන්නකෝ යාළුවම. ඊට පස්සේ ඇත්තටම එතනට ගියාට පස්සේ ඇත්තටම මේ කැලයක් ඇතුළට ගියා වගේ හැඟීම නම් තිබ්බා. හරිම කූල් සත්තුන්ගේ සද්දේ ඒක නම් මාරයි. ස්වභාව සෞන්දර්යය විඳින්න ආස මිනිසෙක් විදිහට මට නම් ඒක වාව්ම තමයි. ඉතින් අනිවාර්යෙන්ම සෝල් ඉන්නම නම් සෝල් ග්‍රෑන්ඩ් පාක් එකට ගිහින් බලන්න. කොරියාවට ආවොත් ඉතින් අනිවාර්යෙන් සෝල් බලන්න ඉනවනේ. සෝල් බලන්න ආවොත් සෝල් වලට ආවොත් අනිවාර්යෙන්ම ඇවිල්ලි ඉවර වෙලා බලන්න. සෝල් ග්‍රෑන්ඩ් පාක් හරිම ලස්සනයි, හරිම සුන්දරයි. ඉතින් කැලේක විශාල වනාන්තරයක අත්දැකීම ගන්න පුළුවන්. හරිම ෂොක්. මේ රෝස පොඩයි දැක්කෙත් අදම කොප්ප මූල මගේලා තීන්න ගාලා කට කාලා ඒකේ පාට මොල වගේ. මොකද නම? මිල්ක් ස්නේක්. ඉතින් සර්පයා. ලස්සනයි. කාටුන් වල දැකලා තිබ්බා. ඒ අරෙන් දැකලා තිබ්බනේ ඇත්තටම. මේ සත්‍යත් හරිම ලස්සනයි. එකට පාට තමයි. කවදාද දැකලා තියෙනවද? නෑ දැකලා නෑ. ඉතින් ෂෝක් නේද? බලන්න එන්න ඕනේ. සෝල් આવොත් කොරියාවට આવොත් සෝල් ඇවිත් බලන්න. අර මං කියපු සද්දේ අයිතිකාරය තමයි ඔය ඉන්නේ. අම්මේ සද්දේ කනට පුදුම සනීපයක් දැනෙන්නේ. හිතන්නකෝ මේ වගේ 10ක් විතර අහලපාල ගෙවල් අහලපාල හිටියනම් එහෙම නිදාගෙන ඉවරයි. ඇත්තටම මේ තරම් සද්දේ බලන්නකෝ හරිම ෂෝක්. ඒගොල්ලන්ගේ මං නම් ෆස්ට් ටයිම් දැක්කේ මේ ෆොටෝස් වලින් දැකලා තිනවා මේ නැත්තම් දැකලා නැහැ. මෙන්න ඇනකොන්ඩා. ඇනකොන්ඩාව නම් දැක්කේ ෆස්ට් ටයිම්. ඔක්කොම ෆස්ට් ටයිම් තමයි නේද? හැමදේම ෆස්ට් ටයිම් නේ. ඉතින් ඒක ගැන හිතන්න එපා. මේ ඇනකොන්ඩා වර්ග ගොඩක් හිටියා. අර ග්ලාස් එක නිසා වීඩියෝ හරියට ක්ලියර් නැහැ. ඒ නිසා ඉතින් තේරුමක් නැති නිසා ක්ලිප් ඇටච් කරේ නැහැ. මේ එක එක ඇනකොන්ඩා වර්ග හිටියා. ඇනකොන්ඩා වැඩිපුරින් ඇමසන් වල නේද ඉන්නේ. ඉතින් අපිට ඉතින් මෙහෙම බලන්න තිබිච්ච එක ෂොක් නේ. මේ ආයි කවද බලන්න වෙයිද නැද්ද අපි දන්නේ නැහැ නේ ඉතින්. හරිම ෂොක්. දැකපු නැති ගොඩක් සත්තු. ඔයාලට පේනවද මගේ කොණ්ඩෙත් මාත් එක්ක ට්‍රැවල් කරනවා කියලා? ඇත්තටම කර්ලි කොණ්ඩ එක අයිතිකාරියෙක් වුණාන් පස්සේ මේ සිද්ධියට මුණ දෙන්න වෙනවා. ඉතින් ඒ නිසා උදේදී එක විදියක්, දවල් එක විදියක්, හවස යද්දි තව විදියක්. ඔන්න ඉස්සරහට බලන්නකෝ විදි ගොඩක් තිබ්බා. ඉතින් කර්ලි ප්‍රොඩක්ට්ස් හොඳ මේවා හම්බෙච්ච අය කමෙන්ට් දාගෙන යන්න. මොකද කාට හරි වැදගත් වෙයිනේ. මම මගේ ප්‍රොඩක්ට් තාම try කරන ගමන්. ඉතින් ආයෙත් කන්න තමයි ගියේ පොඩි බඩගින්නට සුපර් ක්‍රීම් කැක කියලා නෙමෙයි. අයිස්ක්‍රීම් කෑවා. ඉතින් චූටි බඩගින්නක් ආව ගමන් අපි ඉතින් කෑවා. බඩගින්න ඉන්න හොඳ නෑනේ. මොනෝ නැදත් කාලා බීර හැපේ ඉන්න ඕනේ. ඒක තමයි අපි 4 දෙනාගේම
ඉන්ටීරියර් එහෙම කිව්වොත් හරි කොහොම හරි චූටි පොඩි අයිටම්ස් ටිකක් අරගෙන හිමීට නැවතිලා කාලා තමයි ඉස්සරහට ගියේ. ඉතින් කොරියාවට ඇවිල්ලා කෑම ගැන ආයි කතා කරොත් එහෙම කොරියාවට ඇවිල්ලා අනිවාර්යෙන්ම කෑම try කරලා බලන්න. ස්ට්‍රීට් ෆුඩ් ඊට පස්සේ සික්තම් යන්න හැමදේම කරන්න. හරිම ෂොක් හරිම ෆන්. මේ ජීවිතය ආයි කවදා හම්බෙයිද දන්නේ නැහනේ. කලින් වීඩියෝ ක්ලිප් එකටයි මේ වීඩියෝ ක්ලිප් එකේ ක්‍රෙඩිට් එක හම්බෙන්නේ කෝසල අයියට. අම්මේ බලන්නකො ලස්සන. ඒ දෙන්න හරිම ලස්සනයි. මෙයා නම් ඩාන්ස් කළා. අරියා නම් හරිම ලස්සනයි. ඒ නිසා තමයි එතනට වොයිස් කට් එකක්වත් දුන්නේ නැත්තේ. බලන්නකො මෙයා හරිම දඟකාරයෙක්. එයා නම් හරිම ලස්සන මොඩල් කෙනෙක් වගේ කලින් කෙනා. මෙයා දඟකාරයෙක්. හරිම ජෝක් නේද? සත්ව ලෝකයේ විවිධ දේවල් ඇත්තටම එකම තැනකදී ඇස් දෙකින් දැක ගන්න ලැබිච්ච එක මම ලබ පිනක් කියලා තමයි මම නම් හිතන්නේ. ඉතින් මේ දේවල් ඔයාලටත් අත්විඳින්න පුළුවන්. ඉතින් නිදහසේ තමන්ගේ නිදහස තමන් ආස විදිහට භුක්ති විඳින්න. ඒක මම ඔයාලට කියන්නේ. ඉතින් කොරියාවේ නෙවෙයි අපි ඕනම තැනක ලෝකෙ කොහෙ ජීවත් වුණත් අපි ආස දේවල් ඒ ආස විදියට විඳින්න අපට අයිතියක් තියෙනවා. ඒ අයිතිය ඔයාම ගන්න. ඒක ඔයාට තියෙන අයිතියක්. එක කුරුල්ලෙක්වත් නම දන්නේ නැතුව බොරුවට නම් කියන කෙනෙක් නේ. ඇත්තටම නම් දන්නවා අප්පා. දන්නේව තමයි කිව්වේ. බලන්නකෝ ඉතින්. පේන්නේ නැතුව පේනවා. සද්ද එනවනේ. දැනෙනවනේ. දොනිය. ඔව් කතා කරේ තව චුට්ටක්. අනේ කොහොමනේ? ඔව් ඉන්නලු කොහොම චුට්ටක්. මේක ඊළඟ එක. චුට්ටයි. මේක නේ පාඩයි. මේක ලොකුයි. ඒක ලොකු නම් නෙවෙයි. ඒක ඉතාලකුයි. මොකක්ද? මේ මොනද විතර? මේ මොනනේ? නිල් පාට ඒවද? නෑ මේක නේද? පීකොක් කියන්නේ. ආවෝ. යාරේ මේක නෙමෙයිද? ඒ ලොකු එක තමයි අර තියෙන්නේ ටොයිලට් එක. මෙතන ෆොටෝ ගන්න පුළුවන් තැනක් තියෙනවා. ලෝක් දෙන්නත් එක ෆොටෝ ගන්න ආවේ. ඒ දෙන්න ෆොටෝ ගන්නවා. තැන නතරක් නැහැ. නැද්දයි. මචංසි. දාන දීරද දන්නේ නැහැ තාම. බලන ඉවරයක් නෑ. ඇවිදලා ඉවරකුත් නෑ. කෙලවරක් නෑ. කෙලවරක් නැති ගමනක කෙලවරක් හොයාගෙන යන මේ ගමනට අපිට ආශිර්වාද කරන්න දෙවියනේ. ඇත්තටම විනෝදයි ලස්සනයි. දැකපු නැති ගොඩක් දේවල් දැක්කා. ලස්සන ෆොටෝස් ගොඩක් ගත්තා. මෙහෙට තමයි දැන් පළවෙනි තැන දෙන්නේ නේ. ආපු තැන් වල. සුපිරි ප්ලේස් එක. විනෝදයි ෂොක්. අපි යනවා පන්තල්. අපේ ට්‍රිප් එකේ ලස්සනම හිතට අභිමානයක් දැනුණු තැනක් තමයි මේක. අපේ රටේ පින්න වලින් අලි එක්ක ත්‍යාග මම දන්නේ නැහැ ඒක කොහොමද උනේ කියන්න. ඇත්තටම දන්නේ නැහැ. ඒ මොකකින් හරි ලැබුණු පරිත්‍යාගයක් හරි මොනවා හරි අලි මේ සෝල් ග්‍රෑන්ඩ් පාර්ක් එකේ ඉන්නවා. ඉතින් සතුටුයි නේද? අපේ ලංකාවේ අකුරු තිබ්බා. ඉතින් එහෙම වුණාම ඒක කියාගන්න බැරි තරන්නේ. ඉතින් මට හරිම සතුටුයි හිතුණා ඇත්තටම. අපේ රටේ නම කොහෙදි හරි ලස්සනට තියෙනවා බලන්න. හරිම ආස මිනිසෙක් මම. චංකමේසිය බා. තෂි හන්බොන්. පින්නවල නම් ශ්‍රී ලංකාවේ පින්නවල. තෙප්පියෝ කියන්නේ මොකද? තෙප්පියෝ කියන්නේ ප්‍රධාන වගේකක්ද? තෙප්පියෝ ලානම් කියන මම විශේෂව. ශ්‍රී ලංකාවට ආවෙනික මොනවා කියන්නේ මේ සංස්කෘතිය? යූචොක් එක නම් දන්නේ. සිංහයෝ වගේ ෆොටෝ ගත්තද? සිංහයෝ වගේ ෆොටෝ.
මට බැන බැන යනවා හැම එකම රෙකෝඩ් කරනවා කියලා. ඉතින් හරි ෂෝක් ක්ලිප් තිබ්බා. ඉතින් ඒව ඔක්කොම ඇටච් කරන්න බෑනේ. පුළුවන් ඒවා දැම්මා. තරහ වෙන්න එපා ඕ. ලස්සනයිනේ. බස් දෙකු. මේ බලන්න. අනේ කොරියන් සිංහයයි ශ්‍රී ලංකන් සිංහ දේනු. මෙතනදී හරි ෂෝක් සිද්ධියක් වුණා. ඔය ගෝ කාට් එකක් තියෙන රතු පාට. ඒකේ ඉන්නේ ලොකු බබෙක්. ඉතින් අක්කා ඒ බබා දිහා බලන් හිටපු විදිහට මං හිතන්නේ ලේඩි හිතුවේ මේ ලොකු බබා ගෝ කාට් එකේ තියාගෙන ඉන්නකට hina වුණා කියලා. ඉතින් ඒගොල්ලෝ hina වුණා අපිත් hina වුණා. ඉතින් කතා ඉවරයි. ප්‍රශ්නයක් නෑ. ඇත්තට මෙතනදී ගොඩක් hina වුණා. අක්කා පස්සේ තමයි දැනගත්තේ ඒකට තමයි hina වුණේ කියලා. ඒක තමයි හොඳම දේ. ඇත්තටම මෙහි ගෝ කාට් වල චූටි බබාලානේ දාගෙන යන්නේ. චූටි බල්පඩ වලින් දාගෙන. එතන ඉන්න බබා ටිකක් ලොකුයි. ඒ නිසා තමයි hina ගියේ. මම නම් hina වුණේ ඒකට. හැබැයි අක්කට නම් තේස්ලා තිබ්බ පස්සේ. ආදෝ 4 පාරක් ගහගෙන මාමා වගේ ආදෝ 4 පාරක්වත් ගහන්න නැත්නම් හරියන්නේ. ඒ ක්ලිප් එක දැන්න වටිනවා. ආදෝ විතර ගහන්න පේපර් ප්‍රශ්නේ. පේපර් කළ නැද්ද? 200 වලින් අල්ලන්න. 200 වලින් පේපර් කරලා. හිරු අර අන තියෙන්නේ. ඒක ඩැමේජ් කරන්න බෑ. හදන්න බෑනේ අර මේසේ වගේ සෙන්දකියෙන් ඇල්ලුවා මෙහෙමද? සෙන්දගේ එකපාරයි දෙපාරක් පත් බැරි වෙනවා. ඒක හොඳ කතා බහ. අපි වැඩ කරන්නේ කාගෝ කොන්ජන් එකනේ. ඒකයි පේපර් කතා, සෙන්දගී කතා එහෙම ඇහුනේ. හොඳේ. ඒක ගැන පස්සේ ලස්සන ව්ලොග් එකක් ගේන්නම් කම්පැනි ඇතුලේ. අනේ මේ හිරු චුට්ටක් මේක බලනවා නිකන්. එක වගේ. හරි. අර පැත්ත ගෙලින් බලනකොත් එතකොට නිකන් එක වගේ පේනවා. එක වගේ පේනවලු අර පැත්තට. ඒ තරහගේ බැස්බරේ. හරිද? හරි. ටියුබ් ලයිට්. හීන් වෙලාගේ ඉන්න තොංග. 2000 පස්සේ කියන්නේ මේ තාම අර මොලේ එහෙම වැඩෙන වයස. ඇත්තද? 2000 පස්සේ 90 දශකයේ කොහොමද දන්නේ? 90 දශකයේ පරිණතයි. පරිණතයි ඇත්තද? පරිණතයිද? ඔයාගේ අදහස මොකද්ද? මොලේ තාම වැඩිමින් පවතින කියලා තමයි වීඩියෝ එක. දශකයේ අත්දැකීම් නලින් මගාරින්. නලින් නෑ දන්නවා 90 දශකයේ මොලේ කජල් කියලා. මට තාගගේ දුන්න මොනවද නෝ කියලා. ඔයාලා වීඩියෝ එක බලද්දී හරියදී වොයිස් සවුන්ඩ්ස් ටිකක් අඩු කළා නේද? මගේ කට චුට්ටක් ටකරන් ටයිප් එකේ ඒ නිසා සමා වෙන්න. වීඩියෝ කරනකොට අමතක වෙනවා hina වෙද්දී එහෙම වොයිස් එක කන්ට්‍රෝල් කරගන්න. සෝරි. ඉතින් ආයෙත් අපි මෙහෙම තමයි අපි ගෙදර යන්න ආවේ. ඉතින් බලන්නකෝ හරිම ලස්සනයි දිව්‍ය ලෝකේ යනවා වගේ. මේක නම් හැමෝම මිනිසෙක් විදිහට හැමෝම ගන්න ඕනේ අත්දැකීමක්. ඉතින් හරිම ලස්සනයි කියන්න බැරි තරම් ලස්සනයි. අත්දැකීම අනිවාර්යයෙන්ම ගන්න ඕනේ. ගමනක අවසානයේ උඩින් ගිහිල්ලාම ඉවර කරන්න තමයි හදන්නේ. ඉතින් අද ආවේ සෝල් ග්‍රෑන්ඩ් පාර්ක් එක බලන්න. හරිම ලස්සනයි. දැකපු නැති විඳපු නැති අත්දැකීම් ගොඩක් එකතු කරගන්න පුළුවන් වුණා. දැනුත් ඒ අත්දැකීමක් එක තමයි යන්නේ. මේ මං උඩින් යන්න බයයි. ඒ වුණාට අද ෆස්ට් ටයිම් නෙවෙයි තර්ඩ් ටයිම් ගිහිල්ලා ටිකක් ෂේප් දැන්. බිම් බලන්න නැතුව ෂේප් එක යනවා. අක්කා මාව බලාගෙන ඉන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ටිකක් අමාරුයි ඉර තියෙන්නේ අපේ මූණට කෙලින්. ඒ නිසා මේ එහෙනම් වීඩියෝ එක බලලා ලයික් කරලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා channel එකට support එකක් දෙන්න ඕනේ. හැමෝටම ආදරෙයි. කොරියාවට එන්න බලාපොරොත්තු ඉන්න හැමෝටම එන්න වාසනාව ලැබෙන්න කියලා ආදරෙන් ප්‍රාර්ථනා කරනවා. ඉතින් හැමෝටම ජය වෙන්න ඕනේ. ආයි දවසක ලස්සන තැනක වීඩියෝ එකකින් ආයි හම්බෙමු. හැමෝටම ආදරෙයි. එහෙනම් ඔකද කියන්නේ එහෙනම් හැමෝටම ජය වෙන්න ඕනේ. ගිහින් ඉන්නට බයි.